ඔන්න අද ටැටු ඇන් ට්‍රැවල් ආවා මීගමුවේ මාළු අල්ලන්න. හරි ඉතින් ඔන්න පුතයි මම යනවා මාළු අල්ලන්න. තේ විනාසයි නේ මෙතනට. ඔයාලා මද තාත්තිත් එක්ක ආපු පළවෙනි දවස. කොයි කාලෙද? අවුරුදු 5කට කලින්. ඒතකොට ඔයාට වයස කීයද? ඔයාට ඒතර අවුරුදු 6ක් වගේ ඇති නේද? ඒක තමයි. ඉතින් ඔයාලා බලන්න මගේ රටේ ලස්සන අර තියෙන තෙවි කඩොලාන් ශාක මේ මීගමු කලප්පුවේ. හරිද? පාට දැක්කද? පාට පේනවද ලස්සන කලර් එක? වාහන මගේ රටේ ලස්සන දෙවි. දේශපාලන ප්‍රශ්නත් එක්ක මිනිස්සු ගොඩක් තෙරපිලා ඉන්නේ. ඒක ඕක මොළුවේ තියාගෙන ජීවත් වෙන්න එපා. ඉතින් මේක සුන්දර ලස්සන රටක්. ඒක නෙමෙයි ජීවිතේ මේ රට දාලා දුවන්න ගොඩක් මිනිස්සු හරි ආසයි. නමුත් මේ රටේ සැබෑ තත්ත්වය දන්න මිනිස්සු ධනවත් මිනිස්සු මේ රට බදාගද්දි දුප්පත් මිනිස්සු මේ රට දාලා දුවනවා. ඉතින් මතක තියාගන්න දුප්පත්කම නිසා ගියාට කමක් නැහැ. ආයිත් මේ රට බලන්න එන්න නේද දෙවි? ඉතින් ඔය ආදරේද මේ රටට? ස්වභාවික සම්පත් ස්වභාවික දේවල් ජීවත් වෙන විදිය එයාලට හුරු කරන්න මේක තමයි සුන්දරම රට. මේ ලෝකේ තියෙන අති උතුම්ම රට මේක තමයි. ඉතින් අපි දැන් මාළු අල්ලන්නත් ඕනේ දෙවි. අපි යන්නේද මේ අංගුස් නූලක් ගන්න නේ? හරි යන්න. මගේ මේ ටැටු එකක් ගන්න යාළුවෙක් ආවා ඉතාලියේ. ඉතින් ඒ යාළුවාගේ ගෙවල් තිබ්බේ නෑදෑ කෙනෙක් ඉන්නවා මෙතන. මට මතක නැහැ හරියටම මෙන්න මේ හරි. දැන් මට මතක් වුණේ මේ යාළුවාව මට මතක නැහැ කවුද කියලා. කොහොම හරි මේ මෙන්න මෙතන තමයි ඉතින් තාමත් ලස්සන සුන්දර තැනක් ඔයාලා හිතන්නකෝ. මේ වගේ තැනක ජීවත් වෙනවා කියන්නේ. නේද එවි? හරි ලස්සනයි. කැම් බීම ළඟටම ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ ඉස්සෝ ඉන්නවා, මේකේ මඩුවෝ ඉන්නවා. කීයද මාළේ? 150. ඒ පොඩි සල්ලි දෙන්නවද? මම දුන්නානේ තියාගන්න කියලා. කීයද මාළේ දෙන්නේ එතන? 20. මේ ගෙන උතන්න ඕනේ තේ. ඒක තමයි. හරිනේ පුතේ. හරි නැන්දේ හරි. ඉතින් ඒක තමයි මේ නැන්දාගේ වකුගඩුන් නරක් වෙලා නැන්දා පාන්දර ඇවිල්ලා මාළු විකුණලා මේ නේද ජීවත් වෙනවා. ඉතින් මේ රටේ නැන්දේ මිනිස්සු මැරෙනවද කන්න නේද? නැද්ද මේ ඉස්සෝ මේ එංගලන්තෙන් ගෙනාපුන් මේ ඇවිල්ලා ලංකාවේ ඇල්ලුම් මේ අපේ කලුපේ මාම් මේ ඉස්සෝනේ. මිනිස්සු නේද? නැන්දේ ඔව් මම පිට ලෝක වටේම ඇවිදිනවා. මම ඉතින් දකින්නනේ මේ එංගලන්තේ ඉස්සෝනේ මේ අපේ රටේ ඉස්සෝනේ නැද්ද? මිනිස්සු මේ රටේ කන්න නැහැ. කතාකරුවොත් කියන්නේ මාළු අල්ලන්න පව් අම්මෝ මාළු අල්ලන්න හොඳ නෑ. ඒ උනාට කන්න ගෙවල් වල කන්න නෑ. ඉතින් මේ පව් කියේ එන ඊට වැඩිය හොඳයි. ඉතින් පල්ලි පන්සල් වලට වෙලා අපිට ඉන්න තියෙන්නේ. දරුවන්ට පුරුදු කරනවනේ ජීවිතේ සර්වයිව් වෙන්නේ කොහොමද මේ ජීවිතේ ගෙනියන්නේ කියලා. අදිසේ තියෙන තැන මිනිහ බිමට වැටෙන්න පුළුවන්. අදින්න තැන නෙමෙයි මිනිස්සු හිට ඉන්නේ. මිනිස්සු කල්පනා කරන ජීවිතේ දරුවන්ට පුරුදු කරන්න ඕනේ. පානු ලස්සන තෙවි අර තෙවි හොඳට මතක තියාගන්න තෙවින් හරිද පුතේ මේ ලෝකයටම කණ්ඩ නැතුව මිනිස්සු මැරුණත් ලංකාවේ මිනිස්සු එහෙම මැරෙන්නේ නැහැ. හේතුව තමයි මේ රටේ කන්න තියෙනවා. මේ රටේ ඒක නැහැ කිව්වොත් බොරුවක්. මේ වගේ මහමූදක් තියාගෙන මිනිස්සු දැක්කදර ඇන්ටි කිව්වුදේ වකුගඩු ලෙඩ වෙලත් එයා ඇන්ටි උදේ පාන්දරේ ඇවිල්ලා හම්බ කරනවලු. කම්මැලියන්ට කන්න නැහැ. නේද? කම්මැලි මිනිස්සුන්ට කන්න කොහොමද නැහැ? ඉතින් මාන්සලා මේ ජීවිතේ ගෙවන්න ඕනේ. ඒක තමයි ජීවිතේ. මේක තමයි ලස්සන ලයිෆ්.
නෑලු මිනිස්සුන්ට ඉතින්. හිතන්න කොච්චර ගල් මාළු ඉන්නවද? ඇත්තටම අපි ඇවිල්ලා අපිට විනාඩි 5ක්වත් ගියේ නෑ. අපි හැම දාපු ගම අපිට මාළුවෙක් ආව වුණා රන් එක්ව. ඉතින් මේ මහ පොළොවේ කැම තියෙනවා. මේ ලංකාව කවදාවත් බඩගින්න ඉන්නේ නැහැ මිනිස්සු. කාට හරි බඩගිනි කියලා කිව්වොත් ඔයාලා ඒ කෙනාට බිලිපිත්තක් එහෙම නැත්නම් එයාට රැකියාවක් දිනු වෙන මාර්ගයක් දෙන්න බත් පිඟානකට වඩා ඒක ලොකු උදව්වක්. මොකද ඒගොල්ලෝ එකෙන් ජීවත් වෙලා දිනු වෙලා ඉඳි. ඉතින් අද අපි වැඩසටහන අවසන් කරනවා. හැමෝටම ජයෙන් ජයම වේවා.